සුබදසක් කිල්පිගහන් දම විබෙක්ස් ලිප් චනලකට ඉතින් අද අපි බලමු කොහොමද අපේ වීඩියෝ ක්ලිප් එක තියෙන සයිලන්ස් කොටස් එක වීඩියෝ එක අපි කතා නොකර ස්තැන් තියෙන කොටස් ලේසිම ෆිල්මෝරයකින් ඩිටෙක්් කරගෙන ඒටික රිමූ කරගන්නේ කියලා ඉතින් මෙහම කිවට ගොඩ තෙරෙන් නැතිවෙයි ඉතින් මේකදී වෙන්නේ අපි වීඩියෝ එක කතා කරන කොට යම්කිසි කාලයක් අත්ලතුර තියෙන හිස්තැනක් කියන අපි කතා කරන්නෙත් නෑ පැපරාදිහ වගේ බලගින් නොන නැත්තම් ගොඩියෝ කලිප් අපි වැඩි කතා නොකරන්ත හිස්තරත් තියෙනවන බෙව් එක අප්වෙලා නැත්තම් අන්න ඒ තැන් කොහොම ෆිල්මෝරයක විසින් ඩිටෙක්් කරගෙන ලේසියම එක කලික් එහෙකින් ඒටික රිමූ කරගන්න කියලා ඉති මේ ක්‍රමෙන් ගොන්ට ගොඩම්ම ලේසි වෙනවා YouTube විඩියෝස්ගේ දේවල් ක්‍රියට් කරගන්න මොකද ගොන්ට වීඩියෝක බල වෙලාව අරක් කට්කර කරින්න ඕන වෙන්න නැහැ මේ ක්‍රමේ නිසා ඔයාට ලේසියෙන්ම ටොෆ්ට විසිම ඩෙක් කරගත්තට පස්සේ එක කලික් ඒටික රිමූ කරලා අපේ සෞන්් එක තියෙන කොටස්ටෙක් විතරක් අපිට මේකින් ගණ්ඩ පුළුව ඉතින් මේ වගේ වීඩියස් බලන්න කලින් තම මේ චැනල සබස්ක්‍රයිබ් කරනත දැම්ම කියල පලහතින සතුබ සබස්ක්‍රයිබ් බන්න කලික් කල බෙල්ලකන කලික් නොටිකේෂන් ඕල් කියදාගන්න එදර මන්දාන මෙන්න මේ වගේ බ්‍රෑඩ් නිව ටියටෝරියල් සිරියස් වා ගවටට ගන්න ගන්න පුළුවන් වෙනවා ඉම මේනට ෆිල්මොර එක්ටියටෝරියල් දාතින ෆිල්මොර ඩෙවන්න එකෙන් දාලාතින ඒවගේ ෆිල්මොර 12 මේනකොට කරගෙන යන ඉතිං ෆිල්මොල ටියටෝරියල්ස් වැඩිම ප්‍රමාණයක් කර තින චැනල් එකක් විදිහට ලංකාව ඇතුළත මේ චැනල ගැන කියන්නත් පුළුව ඉතින් මේ චැනල ඇත්තක දිගටම එකුත් වෙලා ඉන්න තොටට ෆිල්මෝරා වගේ දේවල් ඉගෙන ගණ්ඩ පුළුවන් වෙනවා ඒවගේම ප්‍රමිය පෝටියටවල්ලු තියෙනවා ඉස්සාට ටික ආය කටිනු කරන්න යනවා ඉතින් පඩිකතන්ද අපි වීඩියකට මම ලොව දිසාන එක ඉතින් අපි බලමු කොහොමුද ෆිල්මොරටල් පාච්චි කරලා වීඩියෝක සවන්ස් නැති තැන් සයිලන්් වෙච්ච තැන් ඩිටෙක්් කරගෙන ඒ කොටස් අයින් කරලා අපේ සවන්් කොටස විතර අපේ සවන්් එක ඉස්මතුල තින කොටස විතරක් ගන්න කියලා ලේසියෙන්ම ඉතින් මේකට අපි ෆිල්මෝරටල් එක ඕපන් කරගන්නවා ඉතින් මම දැන්ට මේකට වීඩියෝ කලිප්පක් ඉම්පෝර්ට් කරන්න තියෙනවා ඉතින් මේ වීඩියෝ කලිප් එක අපි මේ විදි රයිට් කලික් කරලා රයිට් කලික් කර මවාට පෙනමට සයිලන්ස් ඩිටෙක්ෂන් කියලතිගෙනවා මෙන්න මේ කුඩ එක පාරක් කලික් කරන්න එතකොට ඔයාව වෙන්නම ගෙනියනවා වින්ඩෝ එක සයිලන් ඩිටෙක්ෂන් කියලා ඉතිං එක දැක්ක ගම උගොල බයව එන්න එපා ඉතිං මේක සාමාන්‍ය වැඩි දේවල් ලෝගොල මනොත් කරන්න යන්න ඕනෙ නැහැ ඉතිං ඔයාට මම පෙන්න්නම් පොඩ්ඩම එක ටයිම්ලයින්න එක මේ හරි සයිලන්ස් ගතියක් තියෙන මේ තැන් සයිලන් මෙන්න මේ හරිවල් සයිලන්ස් තියෙනවා ඉතිං ඔයාට පුළුව මේ හරි සයිලන් තැන් තියෙනති මේ වගේ ඉස්සිච්ච තැන් ඒ වගේ කියන්නේ වේව් එක අප මෙහම උඩට ගිලතින තැන් ටික් විතර තියාගෙන මේ වගේ ගොඩක් පල්ලෙ තින තැන් මේකෙන් ඩිටෙක්් කරගෙන ඒටික වෙනම කට් කරගන්න ඔයා සොෆ්ටයක විසිම්ම තමා මේක කරගන්නේ ඉතින් අපි බලමු කොහොම දෙක වෙන්න කියලා මෙතවට පෙනවා සෙටිංස් වල තිනවා ස්ටාර්ට් කියලා බට්න එක මෙන්න මේ බට්න එක කලික් කරන්න එතකොට පොසිංගෙනවා ඒවට පෙන ටක්ගලමයා කට් කරගෙන ගියා අපි පොඩ්ඩක් ප්ලේ කරල බල මේ හරි මම සයිල තියදන තියෙන්නේ විබෙක්ස් චැනල එකට ඉතින් ඔන්නවද තින ෆිල්මොරටුව වීඩියෝ සිරියස් එකේ තවත් ටියටෝරියල් වීඩියෝ එක ඉතින් අද අපි බලමු ෆිල්මොර 12 එක ආපු AI ඕඩියෝ ටූල්ස් වල ආපු අලුත්ම ෆීච් එකක් වන ඕඩියෝ ස්ට්‍රෙච් කියන ෆීච් එක ගැන ඉතින් වලට පේන මෙතන මේ කට්ලා තියෙන කොටස් ටිකේ එතකොට අර පේන මෙතන හයිලයිට් එකක් වගේ වෙලා තියෙනවා මෙතන මේ ඇහැ කයිකරන එක පෙන පොඩ අයිගයි කරන එක මේක මෙහෙම ඉරක් ගිහිලා තියෙන ඉතින් ඒවා පෙන්න්නනවා මෙහෙම අයි එක පේන් දාලා තියෙන එක ඉරක් නැතෝ තියෙනකින් මේක හයිඩ්ඩලා තියෙන්නේ ඉතින් මේ හයිඩ් වෙච්ච කොටස් විතර කයින් වෙලා අනිත් එක ටක්ටක් ගල ප්ලේ වෙනවා ඉතින් අපිට මේ හරි මට මේ සවන්් කලිප් කරන්නේ මං කහින ගතිය තියෙන ඉතින් මේක වාට පුළුවන් මේ කලිප් සිල්් කර මෙතන තියෙනවා ඉන්විසිබල් එක මේ ඉන්විස්බල් අයිකරන කලික් කරන්න පුළුවන් එතකොට ඒකත් ඉන්විසිබල්ල යනවා මේකෙත් මේ දිරුවට ඉන්විසිබල් දෙන්න පුළුවන් පෙතරත්වට ඉන්විසිබල් දෙන්න පුළුවන්
ඒදි දුන්නාම ඔයාට අවශ්‍ය ටික විතර මෙතනින් සිලෙක්ට් වෙන්නේ 12 වීඩියෝ සීරීස් එකේ තවත් ටියුටෝරියල් වීඩියෝ එක. ඉතින් මේ විදිහට ඔයාට අනවශ්‍ය කොටස් ටික අයින් කරගන්න පුළුවන් ලේසියෙන්ම. දැන් මම මේ හරිය කහින ගතියක් තියෙනවා. ඉතින් මේක මට වැඩක් නැහැ. මේක මම ඉන්විසිබල් කරගන්න. එතකොට ඔයාට පුළුවන් කෙලින්ම මෙතෙන්ට මාරු වෙන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට තියෙන මෙතන export to timeline කියලා දෙන්න. ඒ දුන්නාම ඔයාලට ඔයාගේ අවශ්‍ය කොටස් ටික විතරයි එන්නේ. සුබදසක් ස්පීකරෙන් දාම Vibex YouTube channel එකට. ඉතින් මොනවද වෙනවද තියෙනවා Filmora 12 වීඩියෝ සීරීස් එකේ තවත් ටියුටෝරියල් වීඩියෝ එක. ඉතින් ඔයාලට මෙහෙම කරන එකෙන් ඔයාලට තියෙන පහසුව තමයි ඔයාලට වීඩියෝ එක කට් කර ඉන්න ඕනේ නැහැ. ඔයාගේ වැරදිච්ච කොටස් තියෙනවා නම් ඒක කට් කරගන්න පුළුවන්. හැබැයි ඔයා සයිලන්ස් ඉන්න කොටසක් තියෙනවා. ඒ කියන්නේ ඔයා යම් කිසි කාලයක් අතරතුර හිටසක් තියෙනවා නම් වේව් එකක් නැත්තම් එතන ලොකු වේව් එකක් නැත්තම් ඔයාලට පුළුවන් මේල් ක්‍රමෙන් ලේසියෙන්ම එතන කට් කරගන්න එක ක්ලික් එකකින්. ඉතින් මම හිතනවා YouTube වීඩියෝස් කරන ඒ වගේම වෙනත් වීඩියෝස් එඩිට් කරන අයට මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙයි කියලා. මොකද මේ ක්‍රමේ නිසා ඔවුලොන්ට යම් කිසි කාලයක් ඉතුරු කරගන්න පුළුවන් එඩිට් එක. මොකද නැත්නම් ඔයගොල්ලෝ වීඩියෝ ක්ලිප් එක ප්ලේ කර එක කට් කරන්න වෙනවා තැනින් තැන. ඒතකොට ලොකු වෙලාවක් ගත වෙනවා. හැබැයි මේ වගේ ෆීචර් එකක් නිසා එක ක්ලික් එකකින් ඔයාලට පුළුවන් මුළු ඔඩියෝ ක්ලිප් එකම වීඩියෝ එකේ තියෙන ඔඩියෝ ක්ලිප් එකම පොසින් කරගෙන ඒකේ තියෙන ස්පේස් ටික හොයාගෙන ඒ ටික අයින් කරලා ඔයාලට අවශ්‍ය කොටස් ටික විතරක් සිලෙක්ට් කරගන්න. ඉතින් මේක Filmora 12 එකේ තියෙන ෆීචර් එකක්. ඉතින් Filmora 11 එකේ තිබ්බද කියලා මට මතක නැහැ. හැබැයි Filmora 11 එකේ තියෙනවා මට කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාගෙන යන්න. මොකද මට දැන් Filmora 11 එක ආයි නැහැ. 12 එක තමයි දැන් තියෙන්නේ. දාගෙන යන්න. මොකද ඒක තුළ තව කෙනෙක්ට වැදගත් වෙන්න පුළුවන් Filmora 11 එකෙත් මේ දේ තියෙනවා. ඉතින් Filmora 12 පාවිච්චි කරනවා නම් ඔයාලට මේ ක්‍රමයට මේක යූස් කරන්න පුළුවන්. ඉතින් මේ පෙන්නුවා වගේ ඔයාලට පුළුවන් Filmora 12 එක පාවිච්චි කරලා silent detection කියන එක පාවිච්චි කරලා ඔයාගේ වීඩියෝ ක්ලිප් වල තියෙන silent තැන් ටික අයින් කරගන්න. ඉතින් මේක Filmora 11 එකේ තිබ්බද කියලා නම් මට මතක නැහැ. Filmora 11 එකේ තිබ්බනම් මේක බලන වීඩියෝ එක බලන කෙනෙක් මට කමෙන්ට් එකක් දාන්න. ඒක මට වගේම මේ වීඩියෝ බලන තවත් කෙනෙක්ට වැදගත් වෙන්න පුළුවන්. මොකද Filmora 12 එක paid version එකක්. ඉතින් ඔයාලට Filmora 11 එක තියෙනවා නම් ඔයාලට ඒකෙන් මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් Filmora 12 එකට පුළුවන් කට්ටිය මාරු වෙන්න පල්ලෙහා තියෙන link එක buy කරලා ඔයාලන්ට Filmora 12 එකට මාරු වෙන්න පුළුවන්. මොකද Filmora 12 එක Filmora 11 එකේ නැති ලොකු features ප්‍රමාණයක් add වෙලා තියෙනවා interface එකකින් නම් වෙනසක් වෙලා තියෙන නිසා. ඉතින් Filmora 12 එක ගැන interface එකකින් නම් කරපු වීඩියෝ සීරීස් එක බලන්න නැත්නම් ඒකත් බලන්න playlist එකට යන්න ඔයාලට බලන්න පුළුවන් Filmora 12 beta version කියලා ඇත්තේ. ඒකෙන් බලා ගන්න පුළුවන් Filmora 12 එකේ වීඩියෝස් ටික. ඒ වගේම ඔයාලට Filmora 11 එක ඕන නම් vibexlk Filmora 11 කියලා search කරන search bar එකේ එතකොට අපේ වීඩියෝස් බලා ගන්න පුළුවන් ඔයාට. ඉතින් මං හිතන මේ වීඩියෝ ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. මොකද ලංකාවේ Filmora X එකේ ඉඳන්ම Filmora 12 වෙනකන් complete video series එකක් කරලා තියෙන channel එක කියලා vibexlk channel එක කියන්න පුළුවන්. මොකද ලංකාවේ වෙන channel මම දැක්කලා නැහැ Filmora completely යනවා series එකක්. ඒ කියන්නේ Filmora X එක ඇති 11 එක Filmora 12 එක වගේ දේවල් දාලා තිබිලා නැහැ. තාමත් ලංකාවේ Filmora 12 එක නම් තාම ලංකාවේ නැහැ. මගේ channel එකේ ඇරෙන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. කරන් තියෙන පුංචිම දෙයයි දැම්ම ගිහිලා පල්ලෙහා තියෙන සතු පාට subscribe button එක click කරලා bell icon එක notification all කියලා දාගන්න. එතකොට අලුත් video series ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඉස්සරහ තව video series එනවා, unboxing videos තියෙනවා, එටියක් එනවා. ඒ වගේම ඔයාලට premium pro tutorial series එකක් එනවා. ඊට පස්සේ after effects උත් ගේන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් තාම ටික කන්ටිනියු කරගන්න බැරි වුණා. ඉස්සරහට ඉක්මනට මේ අවුරුද්දේ කන්ටිනියු කරනවා ආයේ වීඩියෝ ටික. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකම් ඔයාලට සුබ දවසක්. මම හොද දිසනක